mazda 6 2015 customer complaint එක තමයි engine light එක තියෙනවා කියලා. ඒ වගේම සියයට වඩා යද්දී ප්‍රෙෂර් එක අඩුයි, නිකන් පවර් ලොස් එකක් දැන් ෆීල් වෙනවා කියලා. පළමු කම්පියුටර් එක ගහලා එන්ජින් ලයිට් එක වැඩ කරනවා. කහපාට ලයිට් එක පේනවා. හැබැයි ඩ්‍රයිව් එකේ නම් කිසිම අප්සෙට් එකක් නැහැ. නෝමල් ඩ්‍රයිව් එකේ මිස් කරන්නේ නැහැ, කිසිම දෙයක් නැහැ. බලමු ඉග්නිෂන් ඔන් කරලා යූස් කරන්නේ හෝටල්. මේක mazda 6 diesel engine එකක් තියෙන්නේ. So mazda 6 2.2 liter automatic. Right, yes. Scan. Right, engine control. Okay, fault is දෙකක් තියෙනවා. මේක engine light එක තමයි වැඩ කරලා තියෙන්නේ. මේක වෙන නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ඔක්කොම 000 වෙන්නේ. මේක වෙන නම් ප්‍රශ්නයක් නැහැ. ඔක්කොම 0. power control module එකේ එකක් එනවා. බලමු මොකක්ද කියලා. හැම වෙලාවෙම කම්පියුටරේ ඔන් කරද්දී ඉග්නිෂන් ඔන් කරලා තියෙන්න ඕන. ඇසසරි නෙමේ ඉග්නිෂන් ඔන් එකේ තියෙන්න ඕන. ඇසසරි එකට පස්සේ නමුත් එන්ජින් එක ස්ටාර්ට් එකේ නැතුව. right, මෙන්න ආවා කෝඩ් එක P2262 exhaust pressure sensor A turbocharge exhaust pressure. මේක common problem එකක් මේ වාහනේට එන. බලමු මොකක්ද මේ කියන්නේ කියලා. exhaust pressure sensor එක හරි common ප්‍රශ්නයක් එක තියෙන්නේ. මේක තමයි engine එක Sky Active technology. මේ diesel engine එක මේ cover යට තියෙන්නේ. මේ cover මෙහෙම ගලවලා මේකත් මෙහෙම මෙන්න මේක වහලා තියෙන්නේ. මේක මෙහෙම උස්සපොන එකක් ගැලවෙනවා. මෙන්න මෙතන තමයි එක තියෙන්නේ. මෙන්න මෙතන මම මේ හයි කරලා තියෙන්නේ. ඇත්තටම ආෆ්ටර් මාකට් එක මම හයි කරා. මේකේ පෙන්නන්නම් තිබුණ ඔරිජිනල් එක. මෙන්න මේක තමයි ඔරිජිනල් එක. මේ තියෙන තමයි වෑල් එක. මේ වෑල් එක හිර වෙනවා. මේකට කාබන් නවා. එකත් එක්ක මම ගලවද්දී මේ හෝස් එක මේ තියෙන හෝස් එක. මේ හෝස් එක through පේන්නේ නැහැ. තිබුණේ මම මේ ටික සුද්ධ කරා. මේ තනිකර කාබන් වැහිලා තියෙන. කාබන් වලින් වැහිලා තිබුණේ මේ හෝස් එක. මේ හෝස් එක කාබන් වලින් වැහිලා මේක අත් කාබන් සෑහෙන ඇතුළේ තියෙනවා කාබන්. මේක තමයි exhaust pressure sense එක. මේක ගලවලා මම මේ මාරු කරලා තියෙන්නේ මේ වාරයක් එක විතර සොලියුෂන්ස් එකක් දාලා තියෙන එක. හරි ලේසි ගලවන්න. මේ මෙතන යට හෝස් එකක් තියෙන. හෝස් ක්ලෑම්ප් එක ගලවලා මෙන්න මෙතන කෑණයක් තියෙනවා. මේ තියෙන 8 mm ඇණයක් තියෙනවා. හෙඩ් එක තියෙන. ඒක ගලපුවම මේක උස්සලා මෙහෙම ගන්න පුළුවන්. මේ කස්ටමර් පාර්ට් එක අරන් ආවේ. මේ පාර්ට් එක කම්පැනි එක ගනල්ලු $340 plus GST කියනවා මේ පාර්ට් එක.
මෙයා ජපාන් වලින් ඉම්පෝට් කරලා තියෙනවා මේ පාර්ට් නම්බර් එකටම තියෙන ඉක්වල් එක ඩොලර් මේ AU ඩොලර් ඔස්ට්‍රේලියන් ඩොලර් 180ට මේ තමයි ඒකේ පාර්ට් නම්බර් එක ජපාන් ඉඳන් ඇවිල්ලා තියෙන්නේ ඔස්ට්‍රේලියාවෙන් 1 week ලු ගියේ ඉතින් එයා 240 විතර වගේ සේව් කරලා තියෙනවා ඉන්න ඉතින් අරන් ආවා හැබැයි ආෆ්ටර් මාකට් එක ටිකක් වෙනස් නමුත් ඔක්කොම ෆිටින්ග්ස් ඔක්කොම ආවා මේ ප්ලේට් එක මේ වයර්ස් ඒ ඔක්කොම ආවා වෙනම ෆිටින්ග් එකක් තියෙන නමුත් ඒ වගේම සෙට් වෙනවා එතනටම සෙට් වෙනවා මේ වයර් එක විතරක් දිගට තියෙනවා මොකද කනෙක්ටර් එක පොඩ්ඩක් වෙනස් නිසා මේක ඊට පස්සේ දාලා හයි කරලා රීසෙට් කරපුවම ඒ ජොබ් එක perfectly solve වෙනවා ඉතින් ඒක තමයි මේකේ ලෙඩේ මේක දාලා රීසෙට් කරපුවම ඒක ඔක්කොම යනවා ඊට පස්සේ වාගේ pressure sensor කියන්නේ exhaust pressure sensor circuit A තියෙන්නේ කෝඩ් turbo charge මේ තියෙන්නේ කෝඩ් එක මේ දෙකම යනවා අපි ඒක දාලා රීසෙට් කරපුවම ඒක දාලා රීසෙට් කරපුවා දෙකම ගියා මේකේ සෝ ඒක ප්‍රශ්නේ ඉවරයි සෝ ඔක තමයි අද ඕගලන්ට පෙන්නුවේ එහෙනම් මතක කරගන්න බා ලයික් කරලා කමෙන්ට් එකක් තියෙනවා නම් කමෙන්ට් කරලා subscribe button එක press කරන්න තමතක කරන්න එපා right okay